කරන්න. ඔයත් වීඩියෝ කරන්න. මම මේක Facebook දානවා කොහොමද? සර්. නෑ. සර් පොඩ්ඩක් මං දානවා මල්ලි, මේක Facebook දානවා. මොකද්ද කලබල වෙන්න ප්‍රශ්නේ? දෙයක්, කලබල වෙන්න දෙයක් තියෙනවා මල්ලි. හරිද? මං මේ හાર્ඩ් එක ඊයේ මෙහෙන් සර්, අරන් රෙකෝඩ් ගියා. කරන එක පොඩ්ඩක් නෑ මං රෙකෝඩ් කරනවා මල්ලි. මං Facebook දානවාද මේ ෂොප් එක මං Facebook දානවා. කෑගල්ල තියෙන හොඳම ෂොප් එකක් කියලා තමයි මං මෙතනට ආවේ. ඔව් සර්. මේ හાર્ඩ් එක මම ඊයේ අරන් ගියේ. හරි. හරිද? ඒ හાર્ඩ් එක අරන් ගියාම මට අදත් එන්න මේ හાર્ඩ් එක වෙනුවෙන්. සර්, මොකද්ද ඔයාලා ප්‍රශ්නයක් මේ හાર્ඩ් එකේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද සර් ප්‍රශ්නේ කියන්නේ? ප්‍රශ්නේ කතා කරලා ඔයත් එක්ක කතා කරලා වැඩක් නෑ ප්‍රශ්නේ මල්ලි. කරුණා කරලා මැනේජර් කෙනෙක් ඉන්නවා නම් එහෙම මැනේජර් කෙනෙක් ඉන්නවද ඔයාලගේ? මැනේජර් කෙනෙක් ඉන්නවා සර්. හරි එහෙනම් එයාට සර්, කතා මට කරන්න. ප්‍රශ්නේ පොඩ්ඩක් මුලින් නෑ නෑ ප්‍රශ්නේ ඔයත් එක්ක කතා කරලා වැඩක් නෑ මල්ලි. මට අහපවා දෙන්න නම් මේ ඔයාලගෙන් අරන් ගියපු හાર્ඩ් එකේ හින්දා. එක්ක මම මේක වෙන තැනක යනවා මෙතන හොඳම තැනක ඉඳන් මෙහෙට ආවේ. හරි සර්. අපරාධනේ මල්ලි අපි ආපහු පාරක් එන්න ඕනේ. සර් පොඩ්ඩක් නෑ ප්‍රශ්නේ නෑ මට දැන් කලබල වෙන්න දෙයක් තියෙනවා මල්ලි. ඔයා කරුණා කරලා ඔයාලා මේ මැනේජර්ට කතා කරන්න. මැනේජර්ට කතා කරන්න. මට පොඩි වෙලාවක් දෙන්න සර්. හරි ඉක්මනට කතා කරන්න මට ඉන්න බෑ ගොඩක් වෙලා. මොකද ඔයාලා හින්දා මම මෙහා ආවේ. නැත්තම් මට දෙන්න ඕනේ නෑ. ඉක්මනට කතා කරන්න. මේ තියෙන ෂොප් එක මේ කෑගල්ල තියෙන හොඳම ෂොප් එක කියලා කිව්වේ. වීඩියෝ කරගන්න මම Facebook දානවා. මේ එන්න එපා මචල්ලා මෙහෙට බං. එන්න එපා. මේ කේස් එකක් ඉඳන් මේ හાર્ඩ් එකක් අරන් ආවේ අහපව්. ඊයේ ගියපු හાર્ඩ් එක බං. බලහන් එන්න එපා මේ වගේ තැන් වලට බං. මැනේජර් එක ඉන්නවනේ එන්න කියලා ඉක්මනට එන්න කියලා මල්ලි. ඉන්න වෙලා නෑ. මොකද ප්‍රශ්නේ? ඔය මැනේජර් මේකේ. ඔව්. මේ හાર્ඩ් එක මම ඊයේ අරන් ගියේ. ඔව්. මේක GB කීයද බලන්න. ඒක 500 GB ගන්නේ? ඔව්, 500 GB. 500 GB නේද? හරි. එතකොට මේක ගිහින් ගාද්දි කොහොමද මල්ලි 460ක් වුනේ? ඉතුරු 40 මග කවුරු හරි ඉල්ලගෙනද මගෙන්? මට ආපහු අදත් එන්න උනානේ මේකේ හින්දා. එහෙම කරන්න එපා මල්ලි. දැන් මම ඊයේ ඇවිල්ලා ආපහු අදත් එනවා මේ හાર્ඩ් එකක් එනවා ඔයාලා ළඟට. තේරුමක් නෑනේ. හොඳම ෂොප් එක කියලා තමයි මම ආවේ මෙහෙට. ආ නෑ මොහොමත් හොඳම තැන් කියන්නේ. මේ මැනේජර් ෂොප් එකේ. මෙයා තමයි මැනේජර්. සර් ඒකද ප්‍රශ්නේද? ඔව් ඒක තමයි ප්‍රශ්නේ මල්ලි. මට මේ ප්‍රශ්නයක් නේ බලන්නකෝ ඉතින්. ඒක මෙහෙමයි ඉතින් මේ මට මම හේතුව කියන්නද ඒකේ? ඔව් මට පැහැදිලි කරන්නකෝ. ඒකේ කියන්නේ හાર્ඩ් එකේ අවුලක් හින්දානේ මේක වෙන්නේ. කියන්නේ හැම හાર્ඩ් ඩිස්ක් එකකම එහෙම දැන් 500 තියෙනවා 460ක් 465ක් වගේ තමයි වෙන්නන්නේ. ඒකට හේතුව තමයි දැන් හાર્ඩ් ඩිස්ක් එක මැනුෆැක්චර් කරන කට්ටිය ඒ කට්ටිය ලේසි වෙන්න GB එකක් MB 1000 ගානේ තමයි හදන්නේ. එතකොට කම්පියුටර් OS එක ඒක ගන්න වෙන විදිහකට. කම්පියුටර් OS එක කැල්කියුලේට් කරන්නේ GB එකක් MB 1024 ගානේ. එතකොට ඒ 24 ගානේ හැදිලා එන ගැප් එක තමයි අපිට ඒ විදිහට පෙන්නන්නේ. ඒක මේ හැම හાર્ඩ් ඩිස්ක් එකකම එහෙම තමයි. අපරාධනේ මල්ලි ඔක ඊයේම කියලා දුන්නා ඉතින් අද එන්නේ නෑනේ. ණයට පෙට්‍රල් ගහන් ආවේ. මේ නගිකෙත් පෑසරුන්. අනේ මල්ලි ඔක දාන්න එපා මල්ලි. ඩිලීට් කරන්න බෑ. යනවා මල්ලි. ඇය.